දකින්න පුතේ. හරනේ පහසුවෙන් පීනායම් සඳහා අනාකූල හැඩයකින් යුත් දේහයක් ඇත. පහසුවෙන් පීනායම් සඳහා අනාකූල හැඩයකින් යුත් දේහයක් ඇත. හරිද? ඊළඟ කොරපොතු වලින් ආවරණය වූ දේහයක් ඇත. ඊළඟ එක පිහිනීමට මෙන්ම සන්තුලනය සඳහා වරල් ඇත. පිහිනීමට මෙන්ම සන්තුලනය සඳහා වරල් ඇත. ඊළඟ එක ජලයේදී කම්පන හඳුනා ගැනීමට අංශ රේඛා පද්ධතියක් ඇත. ජලයේදී කම්පන හඳුනා ගැනීමට අංශ රේඛා පද්ධතියක් ඇත. ඊළඟ එක හෘදය කුටීර දෙකකි. වරහන් ඇතුළට ලියන්න කර්ණිකා වක්හා කෝෂිකාවක් කියන. කර්ණිකාවක් හා කෝෂිකාවක්. ඊළඟ එක ශ්වසනය සඳහා ජලක්ලෝම හෙවත් කරමල් පිහිටා ඇත. ශ්වසනය සඳහා ජලක්ලෝම හෙවත් කරමල් පිහිටා ඇත. ඊළඟ පුතේ චලතාපීන්‍ය
එතන වරහන් ඇතුළේ ලියන්න පුතේ පරිසර උෂ්ණත්වය සමග වරහන් ඇතුළේ පරිසර උෂ්ණත්වය සමග දේහ උෂ්ණත්වය වෙනස් වේ. පරිසර උෂ්ණත්වය සමග දේහ උෂ්ණත්වය වෙනස් වේ. අන්තිම එක දීලා තිනවා ඇසිපිය නොමැති ඇස්සට. ඇසිපිය නොමැති ඇස්සට. දැන් මේගොල්ලෝ ප්‍රජනන ක්‍රමය ගත්තොත් පුතේ ස්ත්‍රී පුරුෂ කියලා දෙජාතියක් ඉන්නෝනේ. මාළුන් ගත්තොත් හරිද? ඒ වගේම බිත්තර තමයි දාන්නේ. බිත්තර වලින් තමයි පැටව බෝ වෙන්නේ. හරිද? මේක මතක තියාගන්න. හරිද? උදාහරණ ටිකක් ලියා ගන්න පුතේ. නේ ඕනනම් අස්තිකයි කාටිලේජය කියලා වෙනම ලියා ගන්න. කාටිලේජ වලට අපි දන්නේ මෝරා සහ මඩුවා, අනිත් ඔක්කොම කට්ටිය අස්තිකයි. උදාහරණ ටිකක් ලියා ගන්න. උදාහරණ පුතේ ලියා ගන්න. දැන් අස්තික කියලා වුණා ඉරක් ගහලා වෙනම ලියන්න. ওই හාල් මැසා, ඊට පස්සේ බලය, කෙලවල්ලා, උරුල්ලෝනේ, සාලය. ඒ වගේ දෙන්න කියන මාළු ටිකක් ලියා ගන්නනේ. ඊළඟ කාටිලේජ කියලා මෝරයි මඩුවයි. ඉතින් ලියා ගන්න මෝරා සහ මඩුව. ඒගොල්ලන්ගේ අතර ගොඩක් වෙනස්කම් තියෙනවා. අපි ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ පුතේ. හරි නේද? හරි. අපි ඊළඟට යමු උභය ජීවීන් ගැන කතා කරන්න. උභය ජීවීන් කියුවහම ඔයගොල්ලන්ට නම් පුංචි කාලේ ඉඳලා මතක් වෙන දියගොඩ දෙකේම ඉන්න සත්තු කියන්නේ. ඒක එහෙම තාමත් මතකේ තියෙනවා නම් පුතේ ඒක දැන් හිතින් අයින් කරගන්න. අපි එහෙම ආයත නෙමේ උභයජීවීන් කියලා කියන්නේ. එහෙම නැත්නම් ඇම්ෆිබියා කියලා කියන්නේ. ඒක පොඩ්ඩක් අර්ථවත් කරලා මෙන්න මෙහෙම කියනවා. ඒගොල්ලන්ගේ ජීවන චක්‍රය ගත කරන්න ජලය අත්‍යවශ්‍ය වන ජීවීන්ට අපි කියනවා උභයජීවීන්. එහෙම නැත්නම් මොකක්ද? ඇම්ෆිබියා කියලා. හරිද? එතෙන්දි වෙන්නේ පුතේ ජීවන චක්‍රය ගත කරන්න ජලය අත්‍යවශ්‍ය වන ජීවි. හරිද? එහෙම සතුන් තමයි අපි කියන්නේ උභය ජීවීන් කියලා. ඒතකොට මේගොල්ලන් ජීවන චක්‍රය අර්ධය ඔයගොල්ලෝ දන්නවා රූපාන්තරණයක් කියලා එකක් පෙන්නනවා. ඒ කියන්නේ වෙන ජීවන චක්‍රය තුල
විවිධ අවස්ථා. උදාහරණ හොඳම උදාහරණය ගෙම්බා. නේ ඔයගොල්ලෝ දන්නා ගෙම්බා නැත්නම් ගෙම්බි විතර දාන්නේ වතුරට නේ. හරිද? වතුරේ හැදෙන්නේ ඉස්ගෙඩිය. ඉස්ගෙඩිය ලොකු වෙලා තමයි ගෙම්බන් බවට පත් වෙන්නේ. ඒතර මේ එකිනෙකට වෙනස් අවස්ථා දෙනින්ද අපි කියන එක රූපාන්තරණයක් කියලා. ඒක රූපාන්තරණයක් දක්වනවා කියලා කියනවා. ඒතර ජීවන චක්‍රයේ යම් මොන හරි අවස්ථාවක ජලය අත්‍යවශ්‍ය වෙනවා ජීවත් වෙන්න. දැන් අපි ගත දිස්ගෙඩියට ජලය නැතුව ජීවත් වෙන්න බෑ පුතේ. හරිද? ජලය නැතුව දෙයක් ශ්වසනය කරන්න බැරුව මැරෙනවා. එයාට ඒ මුළු කාලෙත් තියෙන්නේ ජලක්ලෝම. නැත්තම් කරම වලින් තමයි ශ්වසනය කරන්නේ. ඒතර ජලය නැති වුණොත් එයාට ජීවත් වෙන්න විදියක් නෑ මැරෙනවා. හරිද? ඒක නිසා මතක තියාගන්න උභය ජීවීන් ගත්තොත් අපි හඳුන්වන්නේ පුතේ මොකක්ද? ජීවන චක්‍රයේ මොනවා හරි අවස්ථාවකදී ජීවත් වීමට ජලය අත්‍යවශ්‍ය වන ජීවී කණ්ඩායමක් විදියට. හරිද? ඊළඟ දැන් මේගොල්ලන්ගේ ගෙම්බෝ ගත්තොත් ඒගොල්ලන්ගේ සුවිශේෂී හැකියාවක් තියෙනවා. මේගොල්ලන්ට ශ්වසනය කරන්න පෙනහැලි තියෙනවා. ඒ වගේම මුඛයෙන් පුළුවන්. ඒ වගේම සමෙන් පුළුවන්. ඒ ඕනම එකකින් ශ්වසනය කරන්න පුළුවන්. හරිද? ඒක හරි විශේෂයි. හරිද? ඒතොර ආකාර තුනකට ශ්වසනය කරන්න පුළුවන්. ඊළඟ මේගොල්ලන්ගේ හෘදයේ කුටීර දැන් අපි මත්ස්‍යයන් කිව්වේ දෙකයිනේ. මේගොල්ලන්ගේ හෘදයේ කුටීර තුනක් තියෙනවා. ඒ කියන්නේ කර්ණිකා දෙකයි කෝෂිකා එකයි. මෙහෙම. හරිද? කර්ණිකා දෙකයි කෝෂිකා එකයි. හරිද? එහෙම තියෙනවා. එතකොට මේගොල්ලත් අපි කියන්නේ චලතාපීන් කියලා. ඒතකොට අර පංචාංගුලික ගාත්‍රා සලස්මක් නේද? ගාත්‍රා වෙන්න මෙහෙම කෑලි පහක් තියෙනවානේ අල්ලගෙන බලන ගෙම්බෙක්ගේ. මේවා පහ. ගහක් එහෙම අල්ලගෙන නගින්නුට අර ගෑස් ගෙම්බාගේ එහෙම හොඳට බලා ගන්න පුළුවන්. හරිද? ඒ වගේම තමයි ගෙම්බෙක් අතේ ගෑවුනොත් අපිට දැනෙන්නේ සීතල. අපි කියනවා ශරීරයේ සෙවල මේ ග්‍රන්ථි සහිතයි කියන. සෙවලමය ග්‍රන්ථි සහිතයි කියන. ඒතකොට ඒ වගේම දැන් සමහර ඔය ග්‍රන්ථි වල සමහර ගෙම්බ වර්ග ඉන්නවා පුතේ ග්‍රන්ථි විෂ ග්‍රන්ථි බවට පත් වෙච්ච කට්ටිය. හරිද? විෂ නේ? ඊ විෂ ගෙම්බ කියලා ඔයගොල්ලෝ අහලා ඇති. හරිද? ඒගොල්ලන්ගේ ඒ ග්‍රන්ථි වලින් විෂ ස්‍රාවය වෙනවා. හරිද? ඒතකොට එහෙම කට්ටියක් ඉන්නවා හදිසියෙන්. හරිද? ඒතර නොයි දේවාල ටික තමයි පුතේ උභය ජීවීන් සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට කියලා තියෙන්නේ කියන්න. හරිද? ඒතකොට මේකෙදි උදාහරණ විදිහට ගත්තාම අපිට ගෙම්බා මැඩිය සලමන්දරා ඒ කියන කට්ටිය හඳුනා ගන්න පුළුවන් මේකට අය කාණ්ඩ සතුන් විදියට. පැහැදිලිද? හරිද? මේ ඇත්තට අමාරු නැතිද මට ඉක්මනට කරගෙන යනවා. අපි අමාරු පාඩම් වලදී හිමින් කරමු. හරිද? ඒක ඇම්ෆිබියාගේ ලක්ෂණ පැත් යටතේ යන පුතේ ලක්ෂණ කියලා ලියන්න පළවෙනි එක ජීවන චක්‍රය සම්පූර්ණ කිරීමට ජලය අත්‍යවශ්‍ය වේ. ජීවන චක්‍රය සම්පූර්ණ කිරීමට ජලය අත්‍යවශ්‍ය වේ. දෙවැනි එක කියන රූපාන්තරණයක් සහිතයි කියන. රූපාන්තරණයක් සහිතයි. තුන්වෙනි එක ग्रांति सहित तुनी सेवलमय සමක් දරයි.
ගාන්ති රහිත තුනී ගාන්ති සහිත තුනී සෙවලමය සමාන්තරයි. ඊළඟ සංචරණය සඳහා පංචාංගුලික ගාත්‍රා සැලැස්මක් ඇත. පංචාංගුලික ගාත්‍රා සැලැස්මක් ඇත. ඊළඟ එක ලියන්න හෘදේ කුටීර තුනකි වරහන් ලියා ගන්න කර්ණිකා දෙකයි කෝෂිකා එකයි. කර්ණිකා දෙකයි කෝෂිකා එකයි. ඊළඟට ශ්වසනය සඳහා පෙනහැලි සම හා මුඛය යොදා ගනි. පෙනහැලි සම හා මුඛය යොදා ගනි. ඊළඟට චලතාපී සතුන්ය. උදාහරණ ගෙම්බා, මැඩියා, සලමන්දරා, තව කියනවා මේ පණු ගෙම්බා, එයාටම කියනවා කියලා කියන නූට්ට කියලා. කොහොමනක් කවන්නේ නැහැ. දෙන්න අර තුන් දෙනා මතක තියාගන්න. ගෙම්බා, මැඩියා, සලමන්දරා, පණු ගෙම්බා, නූට්ට හරි. ඊළඟ අපි යම්පුතේ රෙප්ටීලියාවන්ට උභයජීවීන්ගේ පස්සේ ගොඩබිම පළවෙනිටම අනුවර්තනය වුණා කියලා කියන්නේ ගොඩබිම පමණක් ඉන්න රෙප්ටීලියා. දැන් රෙප්ටීලියාවන්ට අයිති වෙනවා ප්‍රධාන කට්ටිය සර්පයෝ ඉන්නවා. ඊට අමතරව කිඹුලා, තලගොයා, හූනා නේ, සිකනලා, ඒ කට්ටියක් මේකට අයිති වෙන්නේ. හරිද? එතකොට මේගොල්ලෝ අපි කියන සාමාන්‍යයෙන් බඩ ගාගෙන යනවා කියලා. හරිද? එහෙම විශේෂයක් නෑ. නමුත් ඒගොල්ලෝ එහෙම ලක්ෂණයක් තියෙනවා විශේෂයෙන් සර්පයින්ගේ. දැන් සර්පයින්ට පාද නෑ. ඒගොල්ලෝ ගමන් කරන උදරීය කොරපොතු උපයෝගී කරගෙන අනෙක් අයට පාද තියෙනවා. හරිද? එතකොට අපි කියනවා මේගොල්ලන්ට අර ගෙම්බාට එහෙම නැත්නම් උභයජීවීන් තුළ තෙත්
තුනී සෙවලමය සමක්නේ. මේගොල්ලන්ට තියෙන පුතේ ග්‍රාන්ති රහිත වියලි සමක්. හරිද? ග්‍රාන්ති රහිත වියලි සමක් තමයි උරගයට තියෙන්නේ. හරිද? එතකොට මේකදී අපි කියනවා හෘදේ කුටීර 4ක් තියෙනවා කියලා. හැබැයි පුතේ ඒකේ තියෙන පොඩි විශේෂත්වයක් කුටීර 4 තියෙනවා. මෙහෙම ගත්තොත් මෙන්න මෙතන පොඩ්ඩක් අවුලක් තියෙනවා. මේක අසම්පූර්ණව බෙදලා තියෙනවා. මේ දෙක අතර රුධිරය මාරු වෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අසම්පූර්ණව බෙදෙන කෝෂිකා දෙකක් සහිතව කුටීර 4ක් තියෙනවා. අසම්පූර්ණව කියන සම්පූර්ණයෙන් මේක බෙදලා නැහැ. දැන් සමහර මිනිස්සුන්ගෙත් කොහොම තියෙනවා. නේ? එතකොට අර අපි ඉගෙන ගත්ත විදියට හොඳ රුධිර සංසරණය සිද්ධ වෙන්නේ නැහැ. අර ඔක්සිජන් තියෙන ඒවා සහ ඔක්සිජන් නැති ඒවා මාරු වෙන්න පුළුවන්. හරිද? කොහොමුණත් මේගොල්ලන්ගේ ඔක්කොටම මේ විදිහ එකක් තියෙන්නේ. හරිද? රුධිර සංසරණය එච්චර හොඳ මට්ටමක නැතුව ඇති. ඊළඟට ඒගොල්ලත් චලතාපී සතුන් කියලා කියනවා. අභ්‍යන්තර සංසේචනයක් සිදු වෙයි කියලා කියනවා. හරිද? ඊළඟට ශ්වසනය සඳහා පෙනහැලි මගින් සිද්ධ වෙනවා කියලා කියනවා. දැන් මේ අභ්‍යන්තර සංසේචනය කියලා කියන්නේ පුතේ දැන් අපි ගත්තොත් මාළුන්ගේ සහ ඊට පස්සේ උභය ජීවීන්ගේ අපි දැන් බිත්තර දැම්මට පස්සේ තමයි අපි කියන බිත්තර කියන්නේ ඩිම්බනේ පුතේ. ඒතර ශුක්‍රාණු වලින් සංසේචනය වෙන්නේ බිත්තර දැම්මට පස්සේ එළියේදී. නමුත් මේගොල්ලන්ගේ එහෙම නෙමෙයි. හරිද? ස්ත්‍රී උපජනක පද්ධතිය තුලදී තමයි සංසේචනය වෙලා බිත්තර එළියට එන්නේ. හරිද? එතකොට ඒනේවා නව ජීවියෙක් බවට පත් වෙනවා. නමුත් සමහර ඉන්න පොළඟ වගේ එක සර්පෙක්නේ. එයා පැටවුළු දාන්නේ පුතේ. ඒකත් මතක තියාගන්න. බිත්තර නෙමෙයි. දැන් ගොඩක් අය බිත්තර දාන අය ඉන්නවා. ඒ වගේම පොළඟ දාන්නේ පැටව කියලා කියනවා. හරිද? ඒකත් විශේෂයි. ඒක මතක තියාගන්න. හරිද? ඒතර ඔය කියන ලක්ෂණ ටික තියෙනවා. අපි ඒකේ ලක්ෂණය අරද ලියමු පුතේ මෙහෙම. ලියන්න වියලි ග්‍රාන්ති රහිත මේ රහිත කියන්නේ නැති වියලි ග්‍රාන්ති රහිත කොරපොතු සහිත හොඳ ඒක සහිත කොරපොතු සහිත සමක් දරයි. ඊළඟ එක ඇතෙමෙකුට පාද නොපිහිටන අතර පාද ඇති අයට පංචාංගුලික ගාත්‍රා සැලැස්මක් ඇත. පාද ඇති අයට පංචාංගුලික ගාත්‍රා සැලැස්මක් ඇත. කියන්නේ මේ වගේ පහක් අපේ අතේ තියෙන ඒවයි කෑලි පහක් තියෙන උන්ටත් නල්ලන්න. හරි. එතනකොට පාද නොමැති අතර පාද ඇති අයට පංචාංගුලික ගාත්‍රා සැලැස්මක් ඇත. ඊළඟට හෘදේ කුටීර 4කි. कोशिका දෙක අසම්පූර්ණව බෙදී ඇත.
ඊළඟ එක ශ්වසනය සඳහා පෙනහැලි ඇත. ශ්වසනය සඳහා පෙනහැලි ඇත. ඊළඟ එක චලතාපී සතුන්ය. චලතාපී සතුන්ය. ඊළඟ එක අභ්‍යන්තර සංසේචනයක් සිදුවේ. අභ්‍යන්තර සංසේචනයක් සිදුවේ. අභ්‍යන්තර සංසේචනයක් සිදුවේ. හරි උදාහරණ ලියා ගන්න පුතේ. සර්පයින්, පළගොයා, කිඹුලා, පූනා, සිකනලා, හරිනේ. ඊළඟ අපි යම්පුතේ ආවේශයම නැත්තම් පක්ෂී. හරිද? ආවේශයම නැත්තම් පක්ෂී තියාගන්න මාතෘකාව මේ මෙතන ලියන්න දෙයක් නැහැ බලා ගන්න. එතකොට මේ ආවේශ කියලා කියන්නේ පුතේ පක්ෂීන්ටනේ. අර පක්ෂීන් ගත්තාම අනෙකුත් අයට වඩා සුවිශේෂී ලක්ෂණයක් වෙන ඒවල පියාඹෙන්න පුළුවන් නේ. එතකොට අපි දැනගන්න ඕනේ පියාඹෙන්න නම් මොකද වෙන්නේ? සැහැල්ලු දේහයක් නැත්නම් සැහැල්ලු අස්ථි වලින් හැදිච්ච දේහයක් තියෙන්න ඕන. සමහර පියාඹෙන්නේ නැති පක්ෂීනුත් ඉන්නවනේ. උදාහරණයක් විදිහට කවුද? හොඳම උදාහරණය තමයි පුතේ පැස්බරා නේ. පැස්බරාට පියාඹින්න බෑ නේ. දුවන්න පුළුවන් ඊටත් වඩා වේගයෙන්. තව එමු කියලා කෙනෙක් ඉන්නවා නේ. කැසවේරි කියලා තව කෙනෙක් ඉන්නවා. පියාඹින්න බැරි පක්ෂී. හරිද? ඒකට ඒක මතක තියාගන්න. ඊළඟට දැන් මේගොල්ලන්ට අර කලින් කිව්වා වගේ සැහැල්ලු දේහයක් තියෙනවා. හරිද? අස්ථි වලින් හැදිච්ච එක. ඊළඟට පියාඹින්න පියාපත් තියෙනවා. අපි ඒවා කියන පූර්ව ගාත්‍රා පියාපත් බවට පත් වෙලා තියෙනවා කියලා. හරිද? ඒ වගේම මේගොල්ලන්ට ඇසිපිය තියෙන ඇස් තියෙන ඇස් වහන්න පුළුවන් නේ. දත් නැහැ, ඔටක් තියෙනවා. හරිද? දත් නැහැ, ඔටක් තියෙනවා. හරිද? ඒ වගේම හෘදේ කුටීර 4යි අපිට වගේමයි. මොකද්ද? කර්ණිකා 2යි, කෝෂිකා 2යි. ඊළඟ දේහය පිහාටු වලින් ආවරණය වෙලා තියෙනවා. ශරීර උෂ්ණත්වය පවත්වාගෙන යන්න. හරිද? ඒ වගේම දැන් තියුණු දෘෂ්ටියක් තියෙනවා. හොඳින් දැන් උකුස්සෙක් එහෙම දන්නෝනේ උඩ ඉඳලා පහත් වෙනවනේ. පොළවේ ඉන්න සතෙක් ගියා හොඳට බලාගෙන ඉඳලා. ඒතරොන් ওই දේවල් ටික තමයි අපි කියන්නේ අන්තිමයි වාතයේ වේගයෙන් පිහිනා යන්න අනාකූල හැඩයක් තියෙනවා. ඒක මතක තියාගන්න. දැන් ඔක ප්‍රශ්න අහනකොට අහන්න පුතේ සමහර කාණ්ඩ දෙකක් දාලා ඒවට සමාන ලක්ෂණ. දැන් අපි ගත්තොත් මේක ඉවර කරලා බලමු. ඒව සමාන ලක්ෂණ ඒ ප්‍රශ්නත් මම ඔයාලට දාලා ඇති. හරිද? දැන් අපි ගත්ත
ක්ෂීරපායින් සහ පක්ෂීන් ගත්තොත් ඒගොල්ලන් සමාන ලක්ෂණ ගත්තාම හෘදේ කුටීර 4ක් තියෙනවා නේ අපිට තියෙන 4යි පක්ෂීන්ට 4ක් ඒ වගේම අචලතාපි හරිද ඒකත් මතක තියාගන්න හරි අපි ඒක කතා කරමු මේ ක්ෂීරපායින් කතා කරලා ඉවරනාට පස්සේ හරිද ඒක ලියමු මේක විතරක් ඒ සමහරවල් ලියන්න වෙන්නේ හරිද තොරක කුරුල්ලන්ගේ උදාහරණ ටික අපි අන්තිමට ලියමු ලියන පළවෙනි ලක්ෂණ කියලා ලියලා ලියන පළවෙනි එක සැහැල්ලු අස්ති වලින් සෑදුණු අභ්‍යන්තර සැකිල්ලක් ඇත සැහැල්ලු අස්ති වලින් සෑදුණු අභ්‍යන්තර සැකිල්ලක් ඇත ඊළඟ එක වාතයේ පහසුවෙන් ගමන් කිරීම සඳහා අනාකූල හැඩයකින් යුතු දේහයක් ඇත අනාකූල හැඩයකින් යුතු දේහයක් ඇත ඊළඟ එක පූර්වගාත්‍රා පියාපත් බවට පත් වී ඇති අතර පිහාටු වලින් ආවරණය වූ දේහයක් ඇත ඊළඟ එක ඇසිපිය සහිත තියුණු දෘෂ්ටියක් සහිත ඇස් ඇත තියුණු දෘෂ්ටියක් සහිත ඇස් ඇත ඊළඟට හෘදයේ කුටීර 4කි ඒක දානනේ කෝෂිකා 2යි කර්ණිකා 2යි ඒකෙන්ද ලියන්න ඕනේ හෘදයේ කුටීර 4කි ඊළඟ එක දත් නොපිහිටන අතර හොටක් පිහිටයි දත් නොපිහිටන අතර හොටක් පිහිටයි ඒ හොට පුතේ එක විදිහ දැන් ගිර වගේ හොට වෙනස් කුකුස්සයි හොටේ වෙනස් පිලිහුඩුවයි හොටේ වෙනස් එක විදියයි හොඳ හරි ඊළඟ එක අචලතාපී සතුන්‍ය එතන වරහන් ඇතුළේ ලියන්න පරිසර උෂ්ණත්වය සමග
දේහ උෂ්ණත්වය පරිසර උෂ්ණත්වය සමග දේහ උෂ්ණත්වය වෙනස් නොවේ. පරිසර උෂ්ණත්වය සමග දේහ උෂ්ණත්වය වෙනස් නොවේ. අපි අර කලින් කතා කරේ පුතේ පරිසර උෂ්ණත්වය දේහ උෂ්ණත්වය වෙනවා දැන්. ගෙම්බෙක් ජලයට ගියොත් ජලයේ උෂ්ණත්වය තමයි ඇගේ තියෙන්නේ. නමුත් පක්ෂීන්ගේ ශීරපායන්ගේ එහෙම වෙනස් වෙන්නේ නැහැ. ඒකෙන් තමයි අචලතාපීන් කියලා කියන්නේ. දැන් අපෙත් එහෙමයි. වෙනස් වෙන්නේ නැහැ නේ. උණ ගත්තොත් නම් වෙනස් වෙනවා. නමුත් පරිසරයත් එක්ක එහෙම වෙනස් වෙන්නේ නැහැ. හම්බන්තොල ගිය උෂ්ණත්වය වැඩි වෙන්නත්, නුවර ටික උෂ්ණත්වය අඩු වෙන්නත්, ශරීරයේ උෂ්ණත්වය එහෙම වෙන්නේ නැහැ. හරිද? එතකොට ඒකේ උදාහරණ ලියා ගන්න පුතේ නේ. වාලි කුකුල පැස්බරා පෙන්ගියුනුත් ඉන්නවා. පෙන්ගියුනුත් පක්ෂියේ. හැබැයි ඩියාම් ඉන්න බැරි එකේ. හරිද? හරි. ඔන්න ඔය දේවාලයේද අපිට ඉතුරු වුණා පුතේ තව ශීරපායන් ගැන කතා කරන්න. අපි ඒක ඉවර කරලා ලබන සතියේ ප්‍රශ්න වලට උත්තර ලියලා තියාගන්න පුතේ. ඒ ටික සාකච්ඡා කරලා අලුත් පාඩමකට යමු. ජීවයේ අඛණ්ඩතාවය මම මේ පාර දීපු ටියුට් එකේ ඇත්තේ ඒක. ඒ ටියුට් එකේ පොඩ්ඩක් අර පොඩි වෙලා වැදලා තියෙන කමක් නැහැ. ඒක ගන්න මේ ඒක අපි ලබන සතියේ පටන් ගමු. හරිද? ඒකේ කොටසක් තියෙනවා පුතේ ජීවයේ අඛණ්ඩතාවයේ කොටසක් ශාක ප්‍රජනනය සත්ත්ව ප්‍රජනනයේ ටියුට් එක මම තාම දුන්නේ නැහැ. හරිද? ඒක දෙන්න ඒකත් එක වෙන පාඩමකුත් එක්ක. හරිද? හරි එහෙනම් පුතේ අපි අදට පන්තිය නවත්තමු. ආයි ලබන සතියේ හමු වෙමු. මම අර ප්‍රශ්න එවනවා මට පුළුවන් තරම ඔයගොල්ලෝ ලියලා දාන්න මම බලලා එවන්නම්. ගැටලු තියෙන ඒවා කියන්න. ඒක ටික දෙනයි කරන්නේ කරන කට්ටිය හරියට කරන්න පුතේ. හරිද? හරි එහෙනම් ආයිබෝවන්